ආයුබෝවන් දුෂානීස් ඩයරි YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ අමුද්‍රව්‍ය දෙකකින් හරිම ඉක්මනින් හදාගන්න පුළුවන් රසවත් අතුරුපසක්. ඒ තමයි jelly marshmallow pinwheels. මේ jelly marshmallow pinwheels ඔයාලට විශේෂ අවස්ථාවකට පුංචි බබාලගේ birthday parties වලට විවිධ වර්ණයන්ගෙන් හදාගන්න පුළුවන්. විශේෂ දේවල් ඕනි වෙන්නෙත් නැහැ. හදාගන්නත් හරිම ලේසියි. එහෙනම් අපි බලමු මේ රසවත් jelly marshmallow pinwheels හදාගන්නේ කොහොමද කියලා. මේ jelly pinwheels හදාගන්න මම මෙතන අරගෙන තියෙනවා jelly packet එකක්. ඕනෑම රසයකින් ග්‍රෑම් 85ක හෝ ග්‍රෑම් 100ක jelly packet එකක් අරගන්න. marshmallows කෝප්ප එකයි, ඒ කියන්නේ බරමැනලා ගන්නව නම් ග්‍රෑම් 100යි. ඊළඟට නටන උණු වතුර මිලිලීටර් 150ක් ඕනි වෙනවා. මෙන්න මේ දේවල් තමයි අපිට ඕනි වෙන්නේ. අපි දැන් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම marshmallows ටික පොඩි කෑලි වලට කපා ගන්නවා. ඔයාලා ගන්න marshmallows පොඩි නම් මේ විදිහට කපා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට පිහියක් පාවිච්චි කරලා වුණත් මේ විදිහට කපා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ පොඩියට කපාගෙන බෝල් එකකට දාගන්න. ඊළඟට මේ බෝල් එකටම අපි ජෙලි පැකට් එකක් දාගන්නවා. මේකටම අපි නටන උණු වතුර ටිකක් දාගන්නවා. ඊළඟට අපි ජෙලි ටික හොඳට දිය වෙනකන් මේ වගේ හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් අපි මේ එකතු කරගත්ත marshmallows ටිකත් හොඳින් දිය කරගන්න ඕනි. ඒක නිසා මම මේක double boil ක්‍රමයට දිය කරගන්නවා. මේ වගේ නටන උණු වතුර තියෙන භාජනයක් උඩින් අපේ මේ marshmallows තියෙන bowl එක තියාගෙන අපි මේක හොඳට දිය කරගන්නවා. ඔයාලා ලිපේ ගින්දර හොඳට මඩුවෙන් තියාගන්න. මේ විදිහට double boil ක්‍රමයට දිය කරගද්දී marshmallows තියෙන භාජනයේ යට තියෙන වතුර එකේ ගෑවෙන්නේ නැති වෙන්න තියාගන්න. මයික්‍රෝවේව් පාවිච්චි කරන අයට මේක මයික්‍රෝවේව් එකේ දාලා පහසුවෙන්ම දිය කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ marshmallows ටික හොඳින් දිය වුණාම අපි මේක ලිපෙන් ඉවත් කරගන්නවා. ඊළඟට අපි මේක පැත්තකින් තියාගමු. ඊළඟට අපි මේක සෙට් කරගන්න භාජනය ලෑස්ති කරගමු. මම මේක දාගන්න අඟල් 9ක් පළල 4 භාජනයක් අරගත්තා. භාජනයේ පතුලෙත් වටේටත් යාන්තමින් තෙල් ටිකක් ගහගන්න. ඔයාලට බටර් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි ඉස්සෙල්ලා හදාගත්ත jelly marshmallow මිශ්‍රණය මේකට දාගන්නවා. භාජනය ඇතුලේ ඉතුරු වෙලා තියෙන ටිකත් මේ වගේ ස්පැචුලා එකකින් අරගන්න. දැන් අපි මේක හොඳින්ම නිවෙන්න තියාගන්නවා. හොඳින් නිවුණාට පස්සේ මේ වගේ ප්ලාස්ටික් රැප් එකකින් කවර් කරලා අපි මේක ශීතකරණයේ සාමාන්‍ය කොටසේ පැය එකත් එකහමාරක් අතර කාලයක් හොඳින් සෙට් වෙන්න තියාගන්නවා. දැන් මේ තියෙන්නේ හරියටම පැය එකහමාරකට පස්සේ අපේ ජෙලි මිශ්‍රණය හොඳට සෙට් වෙලා. ඊළඟට අපි පිහියක් අරගෙන මේක වටේටම හොඳින් බුරුල් කරගන්නවා. ඊළඟට වීඩියෝ එකේ පෙන්වන විදිහට මෙන්න මේ වගේ jellyroll එක භාජනයෙන් ගැලවෙනවද කියලා බලන්න. දැන් අපි මේක පරිස්සමට මෙන්න මේ විදිහට අත් දෙකම පාවිච්චි කරලා ලස්සනට රෝල් කරගන්නවා. අපි ඉස්සෙල්ලා භාජනයේ පතුලේ යාන්තමින් තෙල් ගාගත්ත නිසා ඔයාලට මේක හරිම ලේසියෙන් රෝල් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත jelly roll එක. අපි දැන් මේකෙන් ලස්සනට slices කපා ගමු. මං අද මේ jelly roll එක කපා ගන්නේ නූලකින්. ඔයාලට මේ වෙනුවට පිහියක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. වීඩියෝ එකේ පෙන්වන විදිහට මෙන්න මේ වගේ ලස්සනට කපා ගන්න. නූලෙන් කපා ගද්දී අපිට මේක නීට් එකට කපා ගන්න පුළුවන්. මේ jelly roll එකෙන් ඔයාලට අඟලක් වගේ පළල කෑලි 9ක් 10ක් අතර ප්‍රමාණයක් කපා ගන්න පුළුවන්. මේ බලන්න මේ තියෙන්නේ අපි හදාගත්ත හරිම රසවත් ලස්සනම ලස්සන jelly marshmallow pinwheels. අමුද්‍රව්‍ය දෙකකින් පුංචි වෙලාවකින් ඕගලන්ට මේ අතුරුපස ඉක්මනින්ම හදාගන්න පුළුවන්. පුංචි දුවලා පුතාලා නම් මේකට ගොඩාක් කැමති වෙයි. ඉතින් මං හිතනවා ඔයාලත් මේ jelly marshmallow pinwheels recipe එක try කරලා බලයි කියලා.
මේ වීඩියෝ එකට ඔයා කැමති නම් මට ලයික් එකක් දෙන්න, ෂෙයා කරන්න. ඒ වගේම දුෂානිස් ඩයරි YouTube channel එකටත් subscribe වෙන්න. මං ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.